ඇමරිකාවේ ප්‍රසිද්ධ මානව විද්‍යාඥ හැරි හාලෝ මේ ගැන පරීක්ෂණ කරලා තියෙනවා. මිනිසාගේ DNA සංයුතයට 95%ක් සමාන වඳුරු පැටියෙක් මව් ඇඳුරකින් වෙන් කළා. මේ වඳුරෝ වඳුරු බෝනික්කන් දෙදෙනෙක් සමග කාමරයක දාලා වැහුවා. එක බෝනික්කෙක් ලෝහ වලින් සාදලා තිබ්බා. කිරි බෝතලයකුත් සවි කළා. අනෙක් බෝනික්ක සුමුදු රෙද්දකින් ආවරණය කරලා තිබ්බා. එයාට කිරි බෝතලයක් සවි කළේ නැහැ. මේ වඳුරු බෝනික්කන් දෙන්නගෙන් මේ වඳුරු පැටිය කැමති වෙන්නේ නැත්තේ කාටද? සර්, කිරි බෝතලේ ළඟ තිබුණ වඳුරට වෙන්නේ නැති. හාලෝ උපකල්පනය කළෙත් කිරි බෝතලේ තියෙන වඳුරු ළඟට යයි කියලා. නමුත් ඒ උපකල්පනය වෙනස් වෙලා වඳුරු පැටිය වඩාත් කැමති වුණේ අනිත් බෝනික්කට. ඒ කිව්වේ සිනිඳු රෙදි වලින් ආවරණය කරපු කිරි බෝතලයක් නැති බෝනික්කට. මේ පරීක්ෂණය මගින් ස්පර්ශයේ වැදගත්කම ඔප්පු වුණා. මට තප්පර 15ක් දීලා බලන්න. මොන තප්පර 15ක්ද? ඒ තප්පර 15න් පස්සේ තාමත් ඔයාට මාව පේන්නේ මැටි භාජනයක් වගේද බලන්න. වෙනසක් නොවුනොත් මගේ කිසිම ආකර්ෂණයක් නැහැ. ඔන්න පටන් ගත්තා. ඇස් එකිනෙකට හමු වීමත් වක්‍ර ස්පර්ශයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ කිව්වේ ආදරය කරන දෙදෙනෙකු හමු වුණොත් මොළය මගින් හෝමෝන ස්‍රාවයට පණිවිඩයක් යවනවා. එතකොට සංවේදී වෙනවා. වලදී සාමාන්‍ය තත්වයට වඩා හෘද ස්පන්දනය වැඩි වෙනවා. ආශ්වාස ප්‍රාශ්වාස කිරීමේ වේගයත් 20 ගුණයකින් පමණ ඉහළ යනවා. ඒ වගේම රුධිර පීඩනයත් ඉහළ යනවා. මේකේ ප්‍රතිඵලයක් හැටියට මිනිසුන්ට පෙර නොවු හැඟීමක් දැනෙනවා. නමුත් මේ දේවල් සිදුවන්නේ හෝමෝන ක්‍රියාකාරීත්වයේ ප්‍රතිඵලයක් හැටියටයි. මේ තත්ත්වය ඔබ හොඳින් තේරුම් ගන්න. මමන මේන පටන් ගත්ත කෙනා. ඔව් ඉතින් එහෙම වෙන්නත් පුළුවන්නේ. පොඩි ළමයි නෙමෙයිනේ. Manager? දෝමින්ජුන් සනීප නැද්ද? එපා අල්ලන්න එපා. මොකද්ද? ළඟට එන්න එපා කිව්වනේ. යනවා. ඔබ කවදාවත් මුලා වෙන්න යන්න එපා. ඔබේ හෘද ස්පන්දනයයි ආදරය කිරීමේ වෙනසයි ඔබ හඳුනා ගන්න ඕන. කැමරාවේ තිබුණු මූණට හරියටම සමානයි වගේ. එදා කාර් එක ළඟදී මන් දැකපු කෙනාගේ මූණත් ඔය වගේමයි. දෝමින්ජුන් කියලාද කිව්වේ? ඔව්. දෝමින්ජුන් මම පොලිසියෙන් හන්විරාගේ මරණ ගැන මට වගේ ප්‍රශ්න කිහිපයක් අහන්න තියෙනවා. අපි පොඩ්ඩක් එළියට ගිහිල්ලා මේ ගැන කතා කරමුද? චොන්චොන් ඊළඟ USB එක නෑ කියලා හොඳටම විශ්වාස නම් සමහර විට මේ දෝමින්ජුන් කියන කෙනා අතර ගියා වෙන්නත් පුළුවන්.
අසනීප නිසා මං ඇඳටවත් අරගෙන යනවද? හිටපු ගමන් මොකද්ද උනේ? හරියට මං වෛරස් එකක් පිට කළා වගේනේ. මේ බලන්න. දෝමින්ජෝ. මැරිලවත්. මෙච්චර වේගකින් මිනිහෙක් හදවත මෙච්චර වේගෙන් ගහන්න පුළුවන්ද? අයි මේ මම බය වුණා. ඔයාට ලොකු අසනීපයක් කියලා. අයින් වෙන්න. ඉන්න. මින්දලා හරියන්නේ නැහැ. ඔයාගේ ඇඟ හොදටම රස්නේ. ගිහින් බෙහෙත් ටිකක් අරගමු. යමු. යන්න බෑ. ඇයි? මොකද මේ? ඇයි යන්න බැරි? හොඳට මුණ හැදිලා තියෙන්නේ. කීයටද මේ 150ට විතර. 150 වුණොත් මිනිහෙක්ට ජීවත් වෙන්න පුළුවන්ද? කරුණා කරලා වෙන්න පුළුවන් දෙයක් ගැන මාත් එක්ක කතා කරනවද? කවුද? ඒකින් වැඩක් නෑනේ. මොකද කරන්න ඕනේ කියන්න. ළමයි තුන්දෙනෙක් බලාගත්ත නිසා ඔයා හොඳට දන්නවනේ. හරි. මුණ හැදුරම් කරන දේවල් නේ. ආ. ගලවන්න. එහෙම කරන්න ඕනේද? දැන් හරිද? තාම නැහැ. ඔක්කොම ඇඳුම් ටික ගලවලා තෙත තුවාලකින් මුළු ඇඳුම් පීදාන්න. මුළු ඇඟම පියදාන්න. ඒක කරන්න ඕනේද? ඒක තමයි හොඳම ක්‍රමය. මම පොඩි අයට උණ හැදුනාම ඕක තමයි මුලින්ම කරන්නේ. මේක එහෙම කරන්න පුළුවන් වෙලාවක් නෙමෙයි. ඇයි? බබාගේ වයස කීයද? වයස කීයද කියනවා. පොඩ්ඩක් ඉන්න. කාගේද ඒ සද්දයක් ඇහෙන්නේ? ඒක ලොකු පුදුම කෙනෙක්ගේ සද්දයක් නේ. එයා ලොකු කෙනෙක් තමයි. තෙත තුවාලකින් පියදාන්න කිව්වා. මොකද ඔය කරන්නේ? උණ හැදුනාම අඩු කරන්න තියෙන ඉක්මනම ක්‍රමය තමයි. ඔය ඇඳුම පොඩ්ඩක් ගලවනවද? ඕන නෑ. ඔය එළියට යන්න. ඔයාගේ වෙලාව හොඳයි. මං ඉස්සර හිතන් හිටියේ ડોක්ටර් කෙනෙක් වෙන්න. දැනටත් ඉතින් ඒ වගේම තමයි. ඒත් එහෙම උන්නේ නෑනේ. මිනිස්සු හිතන හැමදේම වෙන්නේ නෑනේ. හැබැයි ඉතින් ආසාවෙන් ඉගෙන ගත්ත දෙයක් කවදා හරි ප්‍රයෝජනයකට ගන්න දවසකුත් එනවා. ඔය වගේ තද උණක් හැදුනහම ඇල් වතුරෙන් ඇඟ ටිකක් පිහින එක තමයි හොඳ. මං ඒ වෙලාවේ ඒක කරන්න හැදුවේ. අකමැති නම් මොනව කරන්නද? ඕක අරන් යන්නයි කිව්වේ. ඊයර වෙච්ච දේ නිසාද මේ වගේ දෙයක් සිද්ධ වුනේ? ඒක ඉතින් ඔයාගේ වරදක් නෙමෙයි. මං අනතුරු ඇඟෙව්වනේ. මගේ ආකර්ෂණ ශක්තියේ තරම තමයි ඒ. වෙන දෙයක් නෙවෙයි. දෝමින්ජු කියන්නේත් පිරිමියෙක්නේ. ඔයා කොහොමද මට ආකර්ෂණය නොවී ඉන්නේ? සමහර විට ඒ වගේ දෙයක් පළවෙනි වතාවට සිද්ධ වුණ නිසා වෙන්නේ නැති. මම මොනව කරන්නද? ඇත්තටම පළවෙනි වතාවද? කියන්නකෝ. ඒ වගේද? මෙච්චර වයසට යනකනුත් ඔයා මොනවද කළේ? ඔයාට මෙහෙම වෙනකොට මගේ හිතටයි හරි නැත්තේ මං හින්දා වුණ නිසා. ඒක නෙවෙයි.
උනාඩු වෙන නම් ටිකක් සීතල වුණා නම් හරි. හිටපු ගමන් මොන වුණාද මන්දා. ඒයි මෝඩ කෙල්ලේ. අයියෝ මට කෝල් කරන්න. ඔයා කැමතියි කියපු කෙනාට කෝල් එකක් දෙන්න. ඔයාට මං කිව්වා කැමතියි කියපු කෙනාට කෝල් එකක් දෙන්න. නිදිද? නිදි නැත්තම් මට කෝල් එකක් ගන්න. ඇයි? මට ඔයාගෙන් දැනගන්න දෙයක් තියෙනවා. මොකද්ද? ගිය පාර CCTV එකේ හිටපු කෙනා ඩෝමින් ජොන් කියන කෙනාද? වයස කීයද? ලෙක්චරර් කෙනෙක් කිව්ව නේද? මොනවාද එයා උගන්වන්නේ? එයාට සහෝදරයොත් ඉන්නවද කියලා ඔයා හොයලා බැලුවද? මට නම් හිතෙන්නේ එයාගේ පවුලේ තව කවුරු හරි ඇති. ඒක මොකටද ඔයා දැනගන්නේ? එයාට චොන්සොන්ගී එක්ක සම්බන්ධයක් තියෙනවද? මොනවද ඔයා එයාගෙන හොයාගත්තේ? ඔයා සොංගියගේ හොඳම යාළුවා නේද? ඉතින් ඔය මගෙන් අහනවට වඩා ඔයාගේ යාළුවගෙන් ඇහුණා නේද හොඳ? මම එයාගේ යාළුවෙක් නෙවෙයි. යාළුවෙක් නෙවෙයි නම් බොහොම බරපතලයි. එහෙනම් මොකටද ඒක නයි සොංගී අතර තියෙන සම්බන්ධය ගැන ඔය තරම් හිතන්නේ? ඔයාට ඌකවත් මට කියන්න බැරිද? එයා හරි අමුතු කෙනෙක් වගේ නේද? මොකද්ද? අමුතු කෙනෙක්? මොනවද ඔක ඇතුළට වෙලා කරන්නේ? නැගිට්ටද? ඔයාට දැන් හොඳයිද? ඔයාට හුලන් ටිකක් වදින්න ජනේල ඇරියේ. ඒත් ඒ සීතල මට දරා ගන්න බැරි වුණා. අයියෝ මේක අරින්න බෑ. තද වෙලා වගේ. දැන් සනීපා එළියට යන්න. excuse me. මොකද්ද කිව්වේ? සනීප නිසා එළියට යන්න මට වැරදියට දැහුනේ. එහෙම නැත්තම් ඩොමින්ජුක සීහ විකල් වෙලාද? එහෙමත් කියනවද? රැතිස්සේ සාත්තු කරපු කෙනාට ඔය විදිහට කතා කරන්නේ. සනීප වුණාට පස්සේ මට නම් පේන්නේ අර තිබුණ පරණ ගතිය ඔක්කොම ටික එළියට අවිල්ලා වගේ. ඒ මේක නැත්තේ. ඔයාට කටවහගෙන ඉන්න බැරිද? මේක ෂිපර් එක කැඩිලා වගේ. කයි ඇරෙන්නේ නැත්තේ. ඔය පැත්තේ පොඩ්ඩක් අරින්නකෝ. එහෙමනම් ඔහොමම ඉන්න. මට වදනොදී. එහෙලු කරනවද? මොනවද කියන්නේ? ඒක අරිනවා. කලගුණ සලකන්නේ මෙහෙමද? ඩොමින්ජු. ඔක තමයි කියන්නේ නපුරු දුතනට කොච්චර ගුණ කළත් වැඩක් නෑ කියලා. තවත් නම් ඔය විදිහට ජීවත් වෙන්න හදන්න එපා. මම මේ දෙන උපදෙස් හරියටම පිළිපදින්න ඕනි. හරිද? කෙනෙක් උදව් කරත් ඔයත් ඒකට උදව් කරන්න ඕනි. තේරුණාද? තද උණක් නම් හැදිලා තියන්නේ. ඇඟ සීතල වතුරෙන් තෙමා ගන්න ඕනි. ඒකවත් තේරුණාද? මං තුනට ගනින්න
කලින් ඔයා මේක අරින්න ඕනි. 1යි 2යි 2යි භාගයයි ඔන්න භාගයයි. කෑනෝ ගහින්න ඔළුව රෙදෙනවා. මාව එළියට ගන්නකෝ. මොනවද මේ කරන්නේ? තියන්න. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? මොකද්ද කරන්නේ? මාව එළියට ගන්නවා. එළියට ගත්තකම මම ඉවරයක් කරනවා. මනුස්සයා මේ වගේ දේවල් කරන්නේ නම් හොඳ සිහියෙන් වෙන්න බෑ. මොන නරුමේද මන් දන්නේ. මාත් එක්ක සෙල්ලම් කරන්න විතරක් එන්න එපා. තේරුණාද? අයියෝ මේ සීතල නිසා හැම වෙලාවෙම මට බඩගිනි හැදෙනවා. දෝමින්ජුන් තාම ඇවිල්ලා නැද්ද? අද යාට දේශන තියෙන දවසක් නේ. වෙනදට නම් අපි ඔක්කොටම කලින් ඇවිල්ලා ඉන්නවනේ. මට පන්තියේ ළමයි ටික හම්බුණා. අද යා නිවාඩු දාලාලු. එයා අසනීප වෙලා. අසනීප වෙලා? ඒක නම් හිතා ගන්නත් බෑ. මං ඇහුවමයි. මේ මොකද? කවුද මේ? තාත්තද? ජොන්සන්ගේ නේද? ආපහු අපි හම්බුණා නේද? මේ ඇත්තමයි. තාත්තා ඔයාට සුබ අලුත් අවුරුද්දක් වෙන්න ඕනේ. ඔයාටත් එසේම වෙන්න ඕනේ. තාත්තේ මේකෙන් එළියටම වෙන්න සුබ පතන්න තිබ්බනම් තමයි හොඳ. මාව ගන්නවද? එහෙනම් දෝමින්ජු තාත්තට උදේ පාන්දරම කතා කරලා කිව්වද? ඔව්. එයාට හිටපු ගමන් එයි මෙහෙමුනේ. මෙච්චර අසනීප වෙලා තව හොස්පිටල් යන්නත් බෑ කිව්වා. හොස්පිටල් යන්න ඕනේ. ඒයි අමාරුවෙන් හරි ටිකක් කෑවනම් තමයි හොඳ. මුකුත් කිලින්න බෑ මගේ උගුර රෙදෙනවා. ඒ කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක්වත් වුණාද? මේ වගේ දෙයක් අවුරුදු 30කටත් කලින් බැංකුවේ වැඩ කරනකොටත් වුණා නේද? ඒ දවසත් මට අද වගේම මතකයි. එහිදී ඔයාට අකමැති එක සේවකයෙක් ඔයාගේ තේකට කෙල ගහලා දුන්න මතකද? ඔයා දන්නේ නැතුව ඒ තේක බීලා හරියටම සතියක් විතර ඔයා මේ වගේ අසනීප වුණා නේද? ඔව් එහෙම වුණා මතකයි. මට තාමත් ඒ කරපු කෙනාගේ මුණ හොඳට මතක තියෙනවා. ආයෙත් ඒ වගේ දෙයක් වෙයි කියලා ඔයා ඊට පස්සේ කායෙක්වත් කෑම අරගත්තේ නැහැ. මන් නැති වෙලාවක ඔයා චොන්සන්ගී එක්කවත් අඩු ගානේ කෑම අරගත්තද? නෑනේ. එදා අන්තිමට කෑම කනකොටත් මං හිතියනේ. ඒ වෙලාවේ ප්‍රශ්නයක් ඇති වුණේ නෑ නේද? එදා සංගී අපිත් එක්ක කෑම ගත්තා හන්දක් දන්නේ. සමහර විට එහෙම වෙන්න බැරිද? නේද? මන් දන්නේ. මට ටිකක් විවේක ගන්න ඕන. ඔය වැඩේ නම් නවත්තන්න වෙයි. මොකටද ජීවිතේ නිකන් අනුතරේ දාගන්නේ? එහෙමනම් විවේක ගන්නකෝ. මෙහෙන් යන්නත් ළඟ එකේ තවත් මොකටද මේ හිතට අමාරුයිද? එහෙමනම් යන්න නැතු හින්ද. ගියාට පස්සෙත් ඔය ගැනම හිතයි. කෙනෙක් ගැන හද පතුලෙන්ම හිතන්න පටන් ගත්තම දාලා යන්න හිත දෙන්නේ නැහැ තමයි. ඔයා ওই විදිහට දුක් වුණාට ඔයාගේ දුක ගැන හිතන්න කවුරුත් නැහැනේ.
මොනවද මේ? මරුණ කෙනා එක්ක ජීවත් වෙන්න ආස කෙනෙක් වගේ මට පේන්නේ. ඕ මේ බිත්තියාපහු අලුත් එඩියා කරන්නයි වගේ. මේකේ පදිංචි වෙලා හිටපු කෙනා එක්ක කතා කරලා තියෙනවද? මං එයාගේ මූණ දකින්නෙත් කලාතුරකින්. පාන්දරින් මෙයා පිටත් වෙලා යනවනේ. වැඩි ප්‍රසිද්ධ කරන්න එපා. කාටවත් දෙන්න බැරි වෙයි මට මේක. මේ හෙල්මට් දාපු මිනිස්සයා අනිවාර්ය පිස්සු වැටිච්ච මිනිස්සෙක් වගේ. මේ බලන්න. ඈ? මෙයයි මේ. ප්‍රසවහ නාරි වේද. මාසෙකට කලින්. ඒ කියන්නේ මෙයාට දරුවෙක් ලැබෙන්නේ නැතිද? එහෙම දෙයක් මරණ පරීක්ෂණ වාර්තාවේ නැහැ. අධිකරණ වෛද්‍යවරයා අවධානය යොමු කරලා තියෙන ඖෂධ ගැන විතරයිද? මෙයාගේ බඩ කන්දක් වගේ ලොකු නැති හින්දා මරණ පරීක්ෂණයේදී අහුවෙන්නේ නැහැ. ඇත්තටම මේක මරණ පරීක්ෂණයේදී සියදි විනාශා ගැනීමක්ද මිනිමරුමක්ද කියලා හොයාගත්තේ නැහැනේ. අපි ගිහිල්ලා මේ ගැන සායනයකින් ප්‍රශ්න කරලා බලමු. මේක නම් හරිම ප්‍රේලිකාවක් වගේ. ඒ කියන්නේ මේ අනුරා තව කායක් හරි සම්බන්ධයක් තිබිලා තියෙනවා. ඒක නා මොන විදිහෙන් හරි මේ මරණයට සම්බන්ධයි කියලා ඔයාලට හිතෙන්නේ නැද්ද? සමහර විට අර මනුස්සය වෙන්න බැරිද? දෝමින්ජු ඒ කොහොමද? ඔය හරියට කටකතා පැතිරෙන්නේ. අනිවා ජොන්සන් ඊ එක්ක සැලූන් එකේදී කොල්ලෙක් නිසා රණ්ඩුනා කියලා. ඒත් අපි CCTV චෙක් කරානේ. ඔහොම දෙයක් තිබුණේ නැහැ. තිබුණේ නෑ. ඒ උනාට දෙන්න ඇතෙන්දි රණ්ඩු වෙලා තියෙනවනේ. පිරිමි කෙනෙකුත් එතන ඉඳලා තියෙනවා. දෝමින්ජු. ඒ නිසා මේ සිද්ධිය පිළිවෙලට තියලා බැලුවොත් දෝමින්ජුන් පදිංචි වෙලා ඉන්නේ ජොන්සන් ඊගේ අල්ලපු ගෙදර. හැබැයි ඊට කලින් හනුරාගේ ජොන්සන් ඊගේ සම්බන්ධය තිබුණා. මේ කොල්ලට හොඳට සල්ලි තියෙනවා. ඒ වගේම ලස්සනයි. කොහොම හරි ජොන්සන් ඊ මිනිහව අල්ලගත්තා. එයා ජොන්සන් ඊ එක්ක එකතු වුණත් හනුරාව අමතක කරන්න බෑනේ. හැබැයි එයාට එයාගෙන් ගැලවෙන්නත් ඕනේ. මොකද හනුරාට දරුවෙක් ලැබෙන්න ඉන්නවා කියලා මිනිහා දන්නවනේ. ඒ නිසා දෝමින්ජුන් මොකද කළේ? හනුරාගේ මිනිහට ඈත් වෙන්න ඕනේ හින්දා නැවෙන් තල්ලු කළා දැම්මා. එදා දෝමින්ජුන් හිටියේ නැහැ කියලා ඔප්පු වුණානේ. ඒක නම් ටිකක් අමුතුයි තමයි. හරියට සාක්ෂි නැති නිසා තව ටිකක් පරීක්ෂණ කරමු. මෙයා මෙහෙට ඇවිල්ලා ඉතින් තාම වැඩි දවසක් නැහැනේ. මේවා සිද්ධ වෙන හැටි හිතන්න මෙයා තාම දන්නේ නැහැ. එයාව හොඳින් බලාගන්න. කැම ටික හොඳට රත් කරලා කන්න කියලා එයාට මතක් කරන්න. මං එහෙම කරන්න තාත්තේ ඔයා ඒක නේ හිතන්න එපා. ඒක නෙවෙයි. එයා ඔයාට කිව්වොත් කැම ටික රත් කරන්න කියලා. හැබැයි ඔයා ඒ කැම වල රහ බලන්න නම් යන්න එපා හොඳද? ඇයි රහ බලුවා මොකද වෙන්නේ? මම මේ වේදුවට රට එක කිව්වේ. රහ බලන්න යන්න එපා. ප්‍රශ්නයක් වෙයි. පෘථුවිය ගෙවෙන අවසාන මාස 3. මොකක්ද ඒකේ තේරුම? මොන අවසාන මාස 3ක් ගැනද ලියලා තියෙන්නේ? කොහේ හරි යනවද? නැත්තම් මොකක් හරි අසනීපයක් වත්ද? ප්‍රශ්න අහන්න එපා කිව්ව නේද? කොහොමද එහෙම වෙන්නේ? අනිරාට දරුවෙක් ලැබෙන්න හිටියද? ඔව්. ඇයි ඒක මරණ පරීක්ෂණයේදී අහුවෙන්නේ නැත්තේ? මුල් කාලේ නිසා පරීක්ෂණයට ඒක අහුවෙන්නේ නැතුව ඇති. ක්ලිනික් එකේ යාගේ රිපෝට්ස් වලින් තමයි ඒක දැනගෙන තියෙන්නේ. මට කියනවා අපි අතර සම්බන්ධයක් තියෙනවද නැද්ද? බලාගෙන ඉන්න. මං ඒ හැමෝම ඉස්සරහා මොනවද කියන්නේ කියලා. හරියටම තව ටික වෙලාවකින් හැමෝටම පුදුම හිතෙන දෙයක් මං කරන්න යන්නේ. දැන් මේ මරණ පරීක්ෂණවලදී හන්විරාගේ පෙම්වතා කවුද කියලා හොයන්න පටන් ගනී. ඉතින් චොංෂොන් ඊගෙනුත් සාක්ෂිකාරී කෙරෙහි ප්‍රශ්න කරන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් හන්විරාගේ ඔබතුමාගේ අතර තියෙන සම්බන්ධය එලි කරන්න පුළුවන්. ඒක නවත්තන්න ඕනේ.
කවුද කියන්නේ? ගෙවන්නේ නැහැ කිව්වයි කියලා. මං සොංගීගේ අම්මානේ. ඇයි ඔකට ඔච්චර වද වෙන්නේ? මෙහෙ හරිනේ මං ඔයාලට පස්සේ කතා කරන්න. කොහොමද? ගොඩක් කාලෙකින් නේද? ඒකමයි මාත් කියන්න හැදුවේ. මාස කීපයක ඉඳලම සොංගී එක්ක කිවිසුම් අස්සම් කරන්න ඕනේ කියලා කෝල් කළානේ. ටික දවසකින් ඉඳන් කතා කරපු නැති නිසා මං හිතුවා අදහස අතෑරලයි කියලා. කෝපි එකක්? ඇත්තමද? ඔගොල්ලෝ මෙච්චර ලොකු ගාණක් ගෙවන්නේ අයියා? එහෙම තමයි. ඔව් ඉතින් අපේ සොංගී මේ රටේ ඉන්න ගොඩක් වටින නිලියක් නේ. හැබැයි කොන්දේසියක් තියෙනවා. මොකද්ද? කලින් සොංගී කලේ එයා කැමති චරිත විතරයිනේ. දැන් වෙනසක් තියෙන්න ඕනේ. මොකක්ද ඒ කතාවේ තේරුම? මේකෙන් එයාට තවත් ජනප්‍රිය වෙන්න පුළුවන්. සල්ලිත් ගොඩක් හම්බ වෙනවා. මිනිස්සුන්වත් කැමති සොංගී වගේ කෙනෙක්ගෙන් අලුත් දෙයක් දකින්න. ඇත්තම කියනවා නම් මේක වැඩිහිටියන්ට සුදුසු චිත්‍රපටයක්. මං හිතන්නේ සොංගී වගේ දක්ෂ නිලියකට මේක අමාරු වෙන එකක් නැහැ. මොනවද ඒ කලේ? ඔයා මට හොඳ නරක උගන්වන්නේ නේද? හිතුවද මගේ දුව ඔය වගේ දේවල් වල රංගපාන කෙනෙක් කියලා? මිනිස්සුන්ගේ ආත්මගරුත්වය ඔය හැම දෙයකටම වඩා වටිනවා. දන්නේ නැත්නම් ඒක මගෙන්වත් ඉගෙන ගන්නවා. මොකද කියන්නේ? මං සල්ලි වේදම් කරන්නේ මට ඕන විදිහට වැඩ කරන අයට විතරයි. හරි. ඔයාට සල්ලි එපා නම් සොංගී ඕනේ නැහැ. මං වෙන නිලියකට මේ වැඩේ බාර දෙනවා. හරිනේ? කොහොමද දැන් ඔයාගේ දුව කවුරුත් ගණන් ගන්නෑ. අන්න ඒ නිසා උදව්වක් කරන්න හැදුවේ ඕනේ නැත්තම් නිකන් ඉන්නවා. මොනවා? ඔව්. දැන් ඉස්සර වගේ වැඩ නැහැනේ. එයා මේකේ රංගපෑවා නම් ඉස්සරහට හුඟක් වැඩ ලැබෙන්න තිබුණා. කොහොම වුණත් තව ටිකක් ඔයා හිතලා බලන්න. ඔයාට ජීවත් වෙන්න සල්ලිත් ඕනේ නේ. මොඩ වෙන්න එපා. මේ මොකද? අයි මම මෙතන නිදාගත්තේ. දැන් ඔයාට හොඳයිද? තාම අත හොඳ නැද්ද? කෝ බලන්න. දැන් සනීපයි. තාත්තා ගොඩක් වෙලා ඉඳලා ඉතින් ගියේ. එයා ඔයා ගැන ගොඩක් දුක් වෙනවා වගේ. අම්මට වැඩිය තාත්තා වගේ ඔයාට ගොඩක් ආදරේ. මටත් එහෙමයි. දැන් කොහෙද වගේ තාත්තා ඉන්නේ? දන්නේ මමත්. අවුරුදු 12කින් විතර මං යාව දැකලා නැහැ. මෙච්චර කාලයක් ගියා. එකපාරක්වත් ආවේ නැහැ. සමහර විට මං එදා කියපු දේවල් නිසා වෙන්නේ නැති. ඒ නිසා යාගේ හිත ගොඩක් රිදෙන්නේ නැති. අක්කේ මට බඩගිනි ඉන්නේ. අම්මයි තාත්තයි කෝ? ඔයා මෙහෙන් ගියොත් හොඳයි. එහෙමනම් දරුවෝ දෙන්න මට හදාගන්න දෙන්න. ඔයාට එහෙම කරන්න ඕන නම් යුන්ජේ වරන් යන්න. සොංගීව මම බලා ගන්නම්. ඇයි? සල්ලි හැම කරන්නද සොංගිව තියාගන්න හදන්නේ? වැඩකට නැති යොන්ජේව බලාගන්නද මට කියන්නේ? ඔව්. සොංගී මට සල්ලි හම්බ කරලා දෙනවා තමයි. ඔයා යාව හදාගත්තොත් එයාට මුකුත්ම කරගන්න බැරි වෙනවා. සොංගී ජනප්‍රිය වුණේ මන් නිසායි. එයාව රෑදවල් නොබලා ෂූටින් වලට එක්කන් ගියත් මමයි. මට පුළුවන්. එයාව තවදුරටත් බලා ගන්න. කවදා හරි හොඳ තැනකට මං එයාව ගෙනියනවා. ඉතින් මටත් පුළුවන්. මටත් පුළුවන් දවල් රෑ නොබලා ෂූටින් වලට ගිහලා එයාව බලා ගන්න. ඔයාට ඒ දේ කරන්න පුළුවන් නම් ඇයි මට ඒ දේ කරන්න බැරි වෙන්නේ? ඔයා හිතනවාද සල්ලි හම්බ කරලා දෙන සොංගීව ඔයාට දීලා මං නිකන් අත පිහදාගෙන බලාගෙන ඉඳී කියලා? සොංගී ඔයාගේ තාත්තා එහෙම කෙනෙක් නෙවෙයි. වැරදිට හිතන්න එපා. අල්ලන්න එපා මාව. සොංගී නම කියන්නත් එපා. ඔයා හොඳ තාත්තා කෙනෙක් නෙවෙයි. තවත් මගේ ඉස්සරහට එන්න එපා.
මගේ අතින් හරි අල්ලන්න ආවා. මේ ඇත්තමයි. මම මැරෙනක මැරෙනවා. දැන් වයසට ගිහිල්ලත් ඇති. එදා අයා කියපු දේවල් දැන් තමයි මට තේරෙන්නේ. ඇත්තටම එයා එහෙම අදහසකින් නෙමෙයි ඒ දේවල් කිව්වේ. නොතේරුම් කමට මට එදා කේන්ති ගියා. මගේ තාත්තා මගේ ළඟ හිටපු කාලේ හරිම කෙටි වුණා. එච්චර ටික කාලයක් ඉන්න නම් මට ඒ තරම් ආදරේ නොකර ඉන්න තිබුණා. ඊට පස්සේ මමත් මැරෙනවා කියලා හිතාගෙන පැනලා දිව්වා. එහෙම දුවගෙන යනකොට මම වාහනයකටත් හැප්පෙන්න ගියා. හොඳ වෙලාවට කවුද ඇවිල්ලා මම බේරගත්තා. දැන් හිතලා බලද්දී ඒකත් හරිම අමුතු දෙයක්. මම හැප්පෙන්න ඔන්න මෙන්න හිටියේ. ඒත් ඇස්සරලා බලනකොට මම හිටියේ පාරෙන් එහා පැත්තේ මිනිස්සුගේ අත්තේ කුඩ. අදටත් දන්නේ නැහැ කවුද කියලා. මිනිස්සෙක්ද නැත්නම් භූතයෙක්ද? කළු පාට ඇඳුමක් ඇඳලා හිටියේ. කොයි ලෝකෙන් ආපු කෙනෙක්ද දන්නේ නැහැ. ඔයා කියවන්න ගත්තාම කටට එන හැම දෙයක්ම කියනවා. ඔව් ඒක ඇත්ත. මාත් ඔයා වුණා නම් ඔහොමම කියනවා. හැබැයි ඒකට හොඳ සාක්ෂියක් තියෙනවා. ඒක දැක්කේ මං විතරක් නෙවෙයි හොකියුනුත් දැක්කා. දැන් නිදාගන්න. ජේකියු අයියා. ඇයි අයියා මට හැම වෙලාවෙම කෝල් කරන්නේ? මොකක්ද එකපාරට උනේ? සංහි සංසංහි ඇතුලේ ඉන්නවද? කෝ නෑනේ. හරිම වාසනාවන්තයි. ජේකියුන් අයියා මේ දවස්වල හරිම අමුතුයි. මොකද? මට හිතෙන්නේ එයත් මට කැමතියි වගේ. ගිය පාර ආපු වෙලාවේ මගේ ශරීර සෞඛ්‍ය ගැන ඊට වඩා හිතන්න කියලා එයා මට අවවාද කළා. කෑමකට යන්න කියලාත් කිව්වා. මට නම් තේරෙන්නේ නැහැ. කාටද මම මේවා කියන්නේ? අනිත් එක එදෙන්න එක පොළේ සහෝදරයෝ. මන් නිසා එදෙන්න රණ්ඩු වෙන්න ගත්තොත් මේ ප්‍රශ්න කොහෙන් කෙලවර වෙයිද දන්නේ නැහැ. ලෝකේ ඉන්න හැම මිනිස්සෙක්ම වට කැමති වෙනවා කියලා හිතාගෙන ඉන්නේ. ඔව් ඔයා ඇර හැමෝම. හැබැයි ඔයාවත් අයින් කරන්න බෑ වගේ. ඊයර ටිකක් අමුතු විදිහට හැසිරුනේ. ඔයාගේ ගෑනු ළමයා මොන වගේ වෙන්න ඕනිද? මට එහෙම දෙයක් නැහැ. මට නම් තියෙනවා. හැබැයි එයා හැමදාම මගේ ළඟ ඉන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. අපේ තාත්තා වගේ හිටපු ගමන් අතුරුදහන් වෙන කෙනෙක් නම් වෙන්න බෑ. ඒ කෙනා කවුරුණත් දිග කාලයක් මගේ ළඟට වෙලා ඉන්න ඕනේ. එහෙම හිතුවොත් ඉතින් හොකියුන් තමයි ගැලපෙන කෙනා. ඇයි? හෙට දේශනෙට ලෑස්ති වෙන්න තියෙනවා. කවුද මේ? මමයි ඒක අහන්න ඕන. ජොන්සන් ඊගේ ගෙදර ඉඳලා ආපු කෙනා කවුද කියලා. ඒ ගෙදර දැන් කවුරුත් නෑ මන් දන්න විදියට. ඔව්. කවුරුත් ඒ නෑ තමයි. ඉන්නවා කියලා හිතලා යතුලට ගියේ. ඔයාට සොංගේව හම්බ වුණොත් හම්බ වෙච්ච නැති එක ගැන දුක් වුණා කියලා එයාට කියන්න. ඒ වගේම එක්මනින් මාපහු දවසක හම්බෙමු කියන්න.
ඇයි මොකද? නවත්තන්න. මොකද්ද? ඔයා ළඟද USB එක? එහෙමනම් ඒක මට දෙන්න. එහෙම කරොත් දෙන්නටම හොඳයි. ඔයා දන්නේ වගේ මම ඔයා වගේ අයට බය වෙන කෙනෙක් කියලා නම් හිතන්න එපා. ඔයා තාම ජීවතුන් අතර ඉන්නේ මම ඔයාට ජීවත් වෙන්න ඉඩ දීපු නිසායි. ජොන්සන් ඊට ඒ ටිකමයි. ඒක නිසා මට ස්තුති කරන්න. තමුන් සොංගීට කරදර කරන එක නවත්තන්න ඕන. එහෙම කළේ නැත්තම් ඔයා කරන හැම දෙයක්ම මිනිස්සු දැනගනි. හිතේ මට කරන්න පුළුවන්. ඒ වගේම තමුන් නොදන්න තවත් දෙයක් තියෙනවා. කවදාවත් ඔයාට මට අනුතරක් කරන්න බෑ. හැබැයි එයා හැමදාම මගේ ළඟ ඉන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. අපේ තාත්තා වගේ හිටපු ගමන් අතුරුදහන් වෙන කෙනෙක් නම් වෙන්න බෑ. ඒ කෙනා කවුරුණත් දිග කාලයක් මගේ ළඟට වෙලා ඉන්න ඕනේ. ඒ මිනිස්සයා ඉස්සරහට වෙන කෙනෙක් ආවහරි ඔයා කවුද කියලා කවදාවත් එලි කරන්න එපා. ඒ වුණොත් ඔයා මෙච්චර කාලයක් කරපු දේවල් වතුර යනවා. දෝමින්ජුන් මහාචාර්යතුමාද? දැකීම සතුටක්. කවුද? මට යෝසෙමි කියලා තමයි කියන්නේ. මමත් නිලියක්. මට සමා වෙන්න. අද දේශන පටන් ගන්නවා කියපු නිසා ඔයාව හොයාගෙන ආවේ. දන්නවද කියලා දන්නේ නැහැ. සොංගීගේ යාළුවා තමයි මම. සොංගී ගැන මට ඔයත් එක්ක දෙයක් කතා කරන්න තියෙනවා. ඒකට පොඩි වෙලාවක් දෙන්න පුළුවන්ද? සමා වෙන්න ඕනේ කරදර කරාට. ඔයාට කියන්න තියෙනවා කියලා කිව්වේ? ඔයාට සොංගී මීට කලින් මං ගැන කියලා තියෙනවද? ඔහොමද ඔක කරන්නේ? හැංගීමක් කියලා දෙන්න නැද්ද? පොළුවෙන් කියලා හරියන්නේ නැහැ. හදවතින් කියන්න ඕනේ. එයා හම්බ වෙලා උපදෙස් ටිකක් දෙන්න වෙයි වගේ. ඇත්තද? මං සොංගීගේ මහාචාර්යතුමා ගැන ගොඩක් දේවල් අහලා තියෙනවා. ඔයා එයාට ගොඩක් උදව් කරනවා. සොංගීට කොහොමටත් අනිත් අයගේ උදව් ඕනේ. ඇත්තටම සොංගී මමයි ඉස්කෝලේ යන කාලේ ඉඳන්ම අපි දෙන්න ගොඩක් හොඳ යාළුවෝ. පොඩි ප්‍රශ්න නිසා දැන් පොඩ්ඩක් ඈත් වෙලා. ඉස්සර තරම්ම දැන් නෑ.
අපි දෙන්නට ඒක විසඳ ගන්න පුළුවන්. සොංගීගේ ගතිගුණත් ටිකක් වෙනස්නේ. ඔයාට සොංගී ගැන අවබෝධයක් ඇතිනේ දැන්? ගතිගුණ ගැන දන්නවා. එයාව තේරුම් ගන්න අමාරුයි. අමාරුයි තමයි. එයා කරදරයක වැටිලා ඉන්න නිසා එයාට උදව් කරන්න ඕනේ නේද? මම එයාට උදව් කරනවා කියලා දැනගත්තොත් එයාට තවත් තරහයයි. මට ඉල්ලීමක් කරන්න පුළුවන්ද? සොංගීගේ තත්ත්වය කොහොමද කියලා මට දැනගන්න විදිහක් නැතුව මං ගොඩක් දුක් වුණා. මට එයාත් එක්ක කෙලින්ම කතා කරන්නත් බැරි නිසා එයා ගැන දැනගන්න කතා කළාට කමක් නෑ නේද? කතා කරන්න. මට කියනවද ඔයා සොංගිව මේ කාලේ ඉඳලා දඳුරන්නේ? එහෙම නැත්නම් ඉස්සර කාලේ ඉඳලාමද? ජොන්සන් ඊයේ ගෙදරට ආවට පස්සේ පළවෙනි වතාවට හම්බුනේ. ඇත්තද? ඒකේ යට ලොකු සැනසීමක්. මේ වගේ දවස්වල ඔබතුමා වගේ කෙනෙක් එයත් එක්ක ඉන්න එකත්. සෞම්‍යකි මෙන්න. කමක් නෑ. කෝ දෙන්න මං කන්නම්. සමාවෙන්න අක්කේ. පරණ පුරුද්දට නම කියුනේ. මං දන්නවා. සොංගියක්වත් එක්ක ගොඩක් කල් වැඩ කරානේ. ඒ නිසා එහෙම වෙන්නේ. ඕගොල්ලෝ එයාගෙන දුක් වෙන බව මම දන්නවා. එහෙම දෙයක් වෙලත් මාත් එක්ක වැඩ කරන්න වෙච්ච එකත් ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැති. අනේ නෑ. අනේ නෑ. ඒ වුණත් සොංගී වගේ ජනප්‍රිය තරුවක් එක්ක වැඩ කරලා මාත් එක්ක ඉන්නකොට ඕගොල්ලන්ට අපහසුයක් වගේ දැනෙනවා ඇති. ඕගොල්ලෝ මගේ වැරද්දක් එහෙම දැක්කොත් ඒක මට කෙලින්ම කියන්න. ඇත්තටම එහෙම දෙයක් නෑ අක්කේ. ඔයා සුරංගනාවියක් වගේනේ. අක්ක එක්ක වැඩ කරන්න කිසිම අමාරුවක් නෑ. ඇත්තමයි. අපි හරි කැමැත්තෙන් වැඩ කරන්නේ. ඇත්තමද? ඔව් මේ ඇත්තමයි. ඔය ඇත්තමද? අනිවාර්යෙන්ම. ඔයාට ගොඩක් කැමතියි. සුරංගනාව ඔයාට එහෙම කියන නම් වටින්නේ නැහැ. ඔයත් කිව්වේ අපි ඔයාට ගොඩක් කැමතියි අක්කේ. ඒ ඉතින් අපි කියලා ජීවත් වෙන්න එපයි. අම්මටද කැමති තාත්තටද කැමති කියලා ඇහුවොත් මීට වඩා ලේසියෙන් උත්තර දෙන්න පුළුවන්. මම පොඩි කාලේදී අම්මා ළඟදී අම්මට කැමතියි කියනවා. තාත්තා ළඟදී තාත්තට කැමතියි කියනවා. මං ආදරේ ආච්චිට. ඇයි? ආච්චි අම්මනේ මාව හදාගත්තේ. දැන් වුණත් මං සොංගී අක්කටයි ආදරේ. ඒ වුණාට බොරුවට සෙමී අක්කට කියලා කිව්වා. ළමයිනේ. අයියේ. සෙමී කොහෙද? අර පැත්තේ. සොරි මං තාම ලෑස්ති නෑ. හරි හරි. අපි තව පාරක් ගමු. රෙඩි? ඇක්ෂන්. අනේ සොරි මට සමා වෙන්න. ඇයි මොකද මේ? හරි. මේක මොනවද මේ බ්‍රේක් එක කරන්නේ? කරන් අපි පස්සේ පටන් ගමු. ඉස්සෙල්ලත් තෝමයි. මේ වැඩේ නම් කරන්න බැරි වෙයි වගේ. ඔව් ඔව්. චොන්සොන් ඊට වඩා නම් හොඳයි වගේ. එච්චර අමාරු නෑ. බලාගෙන යනවකෝ. සෙමී. ඔයාට මානසිකද? සීතල නැද්ද?
සෙමීව හම්බුනේ ඇයි? එයා මොකටද ඔයාව හම්බෙන්න ආවේ? මං කිව්වනේ. ඔයාගේ යාළුවා සෙමි ඔයාගෙන ගොඩක් දුක් වෙනවා. දුක් වෙනවා? මම අහපු ලොකුම විහිළුව ඒක. එයාගේ මගේ යාළුකම ඉවරයි. හරිම කැත ගති ගුණයට තියෙන්නේ. එච්චර දේවලුත් කළා දැන් මං ගැන දුක් වෙන්නත් වෙනවද? මම මොනතරම් කරදරෙන්ද ඉන්නේ කියලා එයාට දැනගන්න ඕනි වෙලා ඇත්තේ. හුඟ කාලෙකින් දැන් නේද යාළුවෝ කිව්වේ? ඒ යාළුකමෙන් ඇත් වැඩේ මොකද්ද? එයා හොඳ කෙනෙක් වගේ නිසා. දොමින්ජුන් දැන් ඉන්නේ කාගේ පැත්තේද කියනවද? මගේ පැත්තේද නැත්නම් සෙමිගේ පැත්තේද? දැන් ඒ ගැන නෙවෙයිනේ කතා කරන්නේ. ඇයි නැත්තේ? ඔයාලට පොඩ්ඩක් හිතන්න බැරිද මම සෙමීට මේ තරම් අකමැති වෙන්න හේතුවක් තියෙනවා කියලා? ඔව්. හැම දෙයකටම හේතුවක් තියෙනවා. ඒ කියන්නේ චොන්සොන් ඊ ළඟම හිටපු යාළුවා එයාව අත්හැරලා දාන්නත් මොකක් හරි හේතුවක් ඇති. මොකද්ද? ඔයා කියන්න හදන්නේ මේකත් මගේ වරදක් කියලාද? ඔයා අනුන්ගේ වැරදි හොයන්න කලින් තමන්ගෙන් වෙච්ච වැරද්ද හදාගන්න. ඔයා පොඩ්ඩක් හිතලා බලන්න ඇයි ඒගොල්ලෝ ඔයාව අත්හැරලා දාලා ගියේ කියලා. ඔයා ওই විදිහට තනි වෙන්න හේතුව ඒක වෙන්න පුළුවන්. මං තනි වෙලා නැහැ. කවුද මං තනි වෙලා කියන්නේ? එහෙම නැත්තම් මොකටද මෙහෙට ඇවිල්ලා ඉන්නේ? යාළුවෙක් හරි පවුල කෙනෙක් හරි ළඟට යන්න පුළුවන් නේ. එහෙමවත් යන්නේ නැතුව අයියෝ පිරිමි කෙනෙක්ගේ ගෙදරට ආවේ. මං ගැනවා මොනවද දැනගෙනද? මගේ ළඟට එන්නේ. ඒ ඔයා ගොඩක් තනි වෙලා යන්න වෙන තැනක් නැති නිසා. බාහිර එළියට. මේක මගේ ගෙදර. වචනයක්වත් කියන්න එපා. මැසේජ් එකක් එවුවා හම්බුනේ නැද්ද? ඒක හම්බුණා. ඉතින් කතා කළේ නැත්තේ? බය හිතුන නිසා. එදා කෝල් එක ආවට පස්සේ මං ගොඩක් කල්පනා කළා. ඒ දවස්වල මං කිසි දෙයක් දැනගෙන හිටියේ නෑ. සොන්ගිට කැමතියි කියලා මං මුලින්ම කිව්වේ ඔයා එක්කයි. මගේ ලියුම් සොන්ගිට ගිහිල්ලා දුන්නෙත් ඔයාමයි. සොන්ගි නිසා මං දුකෙන් ඉන්න හැම වෙලාවකම ඔයා මගේ හිත හැදුවා. ඔයා කොච්චර දුක් වෙන්නේ නැතිද කියලා මට හිතෙනවා. මට සමාවෙන්න. හැබැයි ඉස්සරහටත් මේ දෙම සිද්ධ වෙයි. කැමති නැති කෙනෙකුට ආදරය කරනකොට දැනෙන හැඟීම හැමෝටම වඩා මම දන්නවා. ඔයාට දැනෙන වේදනාව ඔයාට වගේම මටත් දැනෙනවා. ඒ ගැන හිතනකොට මගේ හිතටත් ගොඩක් අමාරුයි. දැනටමත් මම ආදරය කරන කෙනෙක් ඉන්න හින්දා ඔයා වෙනුවෙන් මම මොනවා කියලා කරන්නද? ඔයා වෙනුවෙන් කරන්න තියෙන එකම දේ තමයි ඔයාව ප්‍රතික්ෂේප කරන එක. එහෙම කරනවට සමාව වෙන්න. කවදා හරි දවසක හිත හදාගත්තාම මම ඔයාගේ හොඳ යාළුවෙක් වගේ ඉන්නවා. ඔයාව නැති කරගන්න බෑ. ඔහොම ඉන්න. සොන්ගේගේ අල්ලපු ගෙදර ඉන්න දෝමින්ජොන් කියන කෙනා මෙහෙට කලින් දැකලා නැද්ද? මොනවද මේ කියන්නේ? මේ මොකද්ද? මං කිව්වේ මීට අවුරුදු 12කට කලින් සොන්ගීට අනතුරක් වුණා කියලා. ඒ වෙලාවේ එයා බේරගත්ත කෙනාගේ ෆොටෝ එක. ඕක දැක්කට පස්සේ ඔයාට මොනවද හිතෙන්නේ? මීට කලින් දැකලා තියෙනවා වගේද? මේක වෙන්න පුළුවන්ද? අවුරුදු 12කට කලින් ඔයත් වෙනස් වෙලානේ. මාත් වෙනස් වෙලා. ඒක කොහොම වුණාද කියලා මාත් දන්නේ නැහැ. පොදුම කියන්නේ අවුරුදු 12කට කලින් දැක්ක වගේම කෙනෙක් ආපහු සැරයක් දැන් සොන්ගී ඉස්සරහට ඇවිත් ඉන්න එක. හැබැයි සොන්ගී එදා ඒ හිටියේ කවුද කියලා තාමත් හරියටම දන්නේ නැහැ.
කවදා හරි දවසක ආවපුව මට හම්බ වෙයි. එදා මම බේරගත්තට ස්තුති කරන්න ඕනේ. ඇයි මම බේරගත්තේ කියලා තහන්න ඕනේ. ඇත්තටම මට ඒක දැනගන්නකම් හිතට නිදහසක් නෑ වගේ. මම බැනපු නිසා මෙයා ඇත්තටම ගිහිල්ලාද? හොඳටම බඩගිනි. මේ චිකන් ඩෙවල් එකක් ගන්න පුළුවන්ද? ඔයා මොකද මේ ඉන්නේ? අයියෝ දෝමින් ජුන්ගේ ගෙදරට ආවේ. කොහේ මිනිස්සයා? ඇයි මොකද මේ? එනවා. එළියට එන්න කිව්වේ. අතාරින්නකෝ. යන්න තැන නැති නිසා මෙහෙට ආවේ. හොස්පිටල් එකේ ඉඳන් ආපු දවසේ කවුරු හරි කෙනෙක් අපේ ගෙදර අවුස්සලා තියෙනවා. මං ගොඩක් බය වුණා. යන්න තැනකුත් නැහැ. ඇයි නැත්තේ? ඔයාට ඕන නම් අම්මලා ගෙදර යන්න පුළුවන්. මං අම්මලා ගෙදර යන්න කැමති නැහැ. නිලියක් නිසා හෝටල් එකේ ඉන්නත් බෑ. ඔයා මං ඉන්න තත්ත්වය දන්නවනේ. ඔයාට යන්න දැනක් නැත්තම් එන්න මාත් එක්ක අපේ ගෙදර යමු. මොනවද ඔයා මේ කියන්නේ? නැත්තම් මම ඔයාට ගයක් අරන් දෙන්නම්. එහෙ ගිහිල්ලා ඉන්න. මොන වුණත් මෙහෙ ඉන්න එපා. වෙන ඕන තැනක ඉන්න මෙහෙ ඉන්න නැතුව. හොව් කියමු. කලබල වෙන්න එපා. මේ කිට්ටුව අපිට ඇයි තව ගියක් තියෙනවා. ඒ කැමු යන ගෑනු කෙනෙකුත් ඉන්නවා. මුරකාරයොත් ඉන්නවා. ඒ ආරක්ෂාවත් හොඳයි. ඔයා හිට යන්න සොංගි. මේක ඉල්ලීම. මේ කාලේ පරිස්සම් වෙන්න ඕනේ. එහෙට ගිහින් විවේකයෙන් ඉන්න. හොඳයිනේ. ඔයා කාර් එකට ගිහින් ඉන්න. මම බඩු ටික අරන් ඉන්නම්. ඒක හොඳයි. හොඳයි. ඔයා නැති වෙලාවේ මං ගෙදරින් ගිහින් හිටියා මොනවද හිතෙන්නේ කියලා බලමුකෝ. ඇයි මොකද? මම චොන්සොන්හි කරපු දවලට ගොඩක් ස්තුතියි. ෆෑන් වල තියෙන හෝකියුන්ට අයිති ගෙදරකටයි යන්නේ. මං යන්නේ කොහෙද කියලා එයාට කියන්නේ මොකටද? එයාට හොයාගෙන ඉන්න කියනවා වගේනේ. ඔව් ඕනේ නැහැ. මොකුත් ලියන්න ඕනේ නැහැ. මොකද වෙලා තියෙන්නේ? මාව බේරගන්න. තාමනේද? තමන් කවුද? මොකද්ද? තමුන් නේද අවුරුදු 12කට කලින් සොංගිව බේරගත්තේ? මට කියනවා.
මට ලැබිලා තියෙන හැකියාවෙන් අනිත් අය බේරගැනීමේ අවස්ථාවන් තව කීපයකට වැඩිය නෑ. මම කවුද කියලා දැනගත්තොත් මගෙන් අයිතු ප්‍රයෝජන ගන්නවා. සාමාන්‍ය විදියට ඉන්න බැරි වෙනවා. මට මොනවද කරන්න පුළුවන්? මමවත් ඒ ගැන හරියට දන්නේ නෑ. වාතය හරහා යනකොට යන තැන හරියට දන්නවනම් කිලෝමීටර් 300ක් විතර යන්න පුළුවන්. කාලය නවත්තන එක විනාඩියකට සීමා වෙනවා. වැදගත්ම දේ තමයි මගේ ශරීර තත්ත්වය. මට මතක් වෙනවා මුලින්ම ජං නීතිඥතුමා හම්බ වෙච්ච දවස. ඒ දවස මට කවදාවත් අමතක නැහැ. හැබැයි මගේ ශක්තිය මොන වගේද කියලා එදා මං හරියටම දැනගත්තා. මට ඒක කරන්න බැරි වුණා නම් එයාට මැරෙන්නයි වෙන්නේ. බොන්න. අනේ මට උදව් කරන්න. මට මේ සල්ලි හම්බුනේ නැති වුණොත් මගේ අම්මගේ ඔපරේෂන් එක කරන්න බැරි වෙනවනේ. අනේ මට උදව් කරන්නකෝ. මහම නීති විද්‍යාලයට යවන්න යා කොච්චර උදව් වුණාද මට උදව් කරන්නකෝ. එයාට තේරෙන්නේ නැද්ද? මගේ ජීවිතේ බේර ගන්නවා කියලා හිතලා මට උදව් කරන්නකෝ. මගේ අම්මා නැතුනොත් මට ජීවත් වෙන්න වැඩක් නැහැ. අම්මට මොනවා හරි වුණොත් මම ජීවත් වෙන්නේ නැහැ. මම මොකටද තව ජීවත් වෙන්නේ? මම මේකෙන් පැල්ල මැරෙනවා. නවතින්න. ඕම නවතින්න. සම්කර් 누구세요? 귀신이세요?